හායි මගේ YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන සුදු පාට subscribe button එක press කරන්න. ඒ වගේම මම දාන අලුත් අප්ඩේට් ඔයා ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් දැන්ම පහළ තියෙන bell icon එක ඕල් ප්‍රෙස් කරගන්න. එතකොට මං දාන අලුත් අප්ඩේට් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, අකමැති නම් ඩිස්ලයික් කරන්න. අපි යමු වීඩියෝ එකට. අද මම මේ වීඩියෝ එක විශේෂයෙන් අරන් ආවේ 2024 ඕ ලෙවල් ලියපු නංගිලාට මල්ලිලාට. ඉතින් ඔයා ඕ ලෙවල් විභාගෙ ලියලා දැනට මාස දෙකකටත් වැඩි. ඉතින් සමහර අය මගෙන් අහනවා මේ මාසේ ප්‍රතිඵල නිකුත් කරනවද? මේ මාසේ ප්‍රතිඵල නිකුත් කරන්නේ නෑ. ඉතින් කියන්න ඕනේ බොරු වලට රැවටිලා කලබල වෙන්න එපා. දැන් අපි කතා කරනවා ප්‍රතිඵල නිශ්චිතව නිකුත් කරන්නේ කවදද කියන එක. ඉතින් දැනටමත් සාමාන්‍ය පෙළ විභාගයේ උත්තර පරීක්ෂාව හා ප්‍රායෝගික පරීක්ෂණ මේ වෙන විට සාර්ථකව අවසන් කර ඇත. ඉතින් 2024 ඕ ලෙවල් විභාගයේ ප්‍රතිඵල නිශ්චිතව එන දවස කියන්න පුළුවන්. ඉතින් ලබන මාසේ ඒ කියන්නේ ජූලි මාසේ 15 වෙනි දින මධ්‍යම රාත්‍රියට පෙර ප්‍රතිඵල නිකුත් කරන බව මෙයින් අපිට කියන්න පුළුවන්. ඉතින් ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් කියලා මම හිතනවා ප්‍රතිඵල එන දවස ගැන. ඉතින් මම හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. අදට අපි යනවා අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. Goodbye.